Adobe Photoshop 2024 ළඟදී රිලීස් වුණා. ඉතින් අද අපි බලමු ඒකේ ඇවිල්ලා තියෙන අලුත් ෆීචර්ස් මොනවද කියලා, අලුත් ටූල්ස් මොනවද කියලා අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ ගැන කතා කරන්න කලින් මම ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද Photoshop 2024 කියලා වීඩියෝ එකක් කරා මීට කලින්. ඒක මේ ලින්ක් එක උඩින් වැටලා ඇති. ඔයා ගිහිල්ලා බලන්න ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න. මේකේ තියෙන අලුත් ෆීචර්ස් යූස් කරලා බලන්න. තාම ක්‍රැක් version මම හිතන්නේ තාම ඇවිල්ලා නැහැ. ඉතින් මම මීට ටික දවසකට කලින් ක්‍රියේට් කරා ආර්ට් වර්ක් එකක් The Last Voyage of the Demeter කියන මූවි එකට. ඒ ආර්ට් වර්ක් එක ටියුටෝරියල් එකක් විදිහට බලන්න මෙතන ලින්ක් එක ඇති. ඒක බලන්න පුළුවන්. ඒ ආර්ට් වර්ක් එක ක්‍රියේට් කරනකොට මට එක තැනකදී ඕන වෙනවා මුහුදක ඉමේජ් එකක්. ඒ මුහුදක ඉමේජ් එකත් මට හම්බෙන්නේ බෝට්ටුවක් එක්ක තියෙන ඉමේජ් එකක්ම තමයි. මෙන්න මේ ඉමේජ් එක. මේකෙදී මට සිද්ධ වෙනවා බෝට්ටුව අයින් කරන්න. ඉතින් මේ බෝට්ටුව අයින් කරනකොට එච්චර හොඳට අයින් වෙන්නේ නැහැ. ඉතින් Photoshop 2024 remove tool කියලා අලුත් tool එකක් ඇවිල්ලා තියෙනවා. බලමු මේක යූස් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. මම remove tool එක ගන්නවා. අරගෙන ඔක්කොම මාක් කරගමු අපි. ඉතින් ඔයාලට පේනවනේ සාර්ථක විදිහට අයින් කරලා තියෙනවා. ඉතින් මම මේකේ තියෙන මේ ඉතින් මගේ මේ ඉමේජ් එකේ තියෙන මේ කුරුල්ලොන්ගේ ඉමේජ් ටිකත් මම අයින් කරගන්නවා. දැන් පේනවනේ ෆොටෝ එක ක්ලීන් වුණා ටග් ගාලා. ඉතින් බලමු අපි දෙවෙනි ටූල් එක. දෙවෙනි ටූල් එක ඇත්තටම gradient tool එකේම අප්ඩේට් එකක්. ඒකේ අලුත් ෆීචර් එකක් ඇවිල්ලා තියෙනවා. අපිට expand කරගන්න පුළුවන් gradient tool එකෙන් gradient එකක් දැම්මට පස්සේ. ඉතින් ඒ ටූල් දෙක තමයි අප්ඩේට් විදිහට ඇවිල්ලා තියෙන්නේ. තුන්වෙනි එක බලමු අපි. තුන්වෙනියට අප්ඩේට් එකක් තමයි මේ ටාස්ක් බාර් එකක් ඇවිල්ලා තියෙනවා. generate fill task bar එක. ඉතින් මේක බීටා version එකේ තිබුණා. ඉතින් දැන් මේක මට හරි කරදරයක්. මේක හැමදාම ක්ලික් කරොත් එහෙම එතනට එනවා. ඉතින් ඒක අපිට හදාගන්නත් මේකේ ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙන ඩොට් තුන ක්ලික් කරලා අපිට පුළුවන් pin bar ඔප්ෂන් එකක් මෙතන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ඔප්ෂන් එක ක්ලික් කරලා ඉවරලා අපිට ඕනි තැනට මේක අරන් යන්න පුළුවන්. මෙහෙම ක්ලික් කරගෙන දැන් ආපහු අපිට කරදරයක් නැතුව මේක තියාගන්න පුළුවන් එක තැනක. ඒ වගේම තමයි මේක හයිඩ් කරන්නත් පුළුවන්. අපිට ඩොට් තුන ක්ලික් කරලා ඉවරලා මෙතන හයිඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. හයිඩ් බාර් කියලා ඔප්ෂන් එකක්. එකකින් අපිට හයිඩ් කරන්නත් පුළුවන්. ඒ වගේම එහෙම හයිඩ් උන එකක් අපිට ආයෙ ගන්නත් පුළුවන්. මේ වින්ඩෝ වලට ගිහිලා බලන්න මෙතන තියෙනවා. අපිට ආපහු බාර් එක ගන්න පුළුවන්. අපි ටෙක්ස්ට් එකක් ටයිප් කරද්දී ඒ ටෙක්ස්ට් එකට අදාළව ටැබ් එකකුත් අපිට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලා තිබුණු ප්‍රොපර්ටිස් බාර් එකේ වගේම තමයි මෙතනත් අපිට ටෙක්ස්ට් එකේ සයිස් එක, ෆොන්ට් එක, කලර් එක වගේ දේවල් වෙනස් කරගන්න මේ බාර් එකෙන් පුළුවන්. අපි බලමු ඊළඟ ඔප්ෂන් එක. ඉතින් මේ ආර්ට් වර්ක් එක ඔයාලට මතක ඇති. මම මීට ටික දවසක කලින් මේ ආර්ට් වර්ක් එක හැදුවා. ඒ වගේම මේකේ ටියුටෝරියල් එකක් තියෙනවා. උඩ ලින්ක් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේක 16:9 සයිස් එකට හදලා තියෙන්නේ. දැන් මට පුළුවන් Photoshop වල තියෙන අලුත් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. expand කරන්න පුළුවන්. expand කරනකොට generative fill වලින් expand වෙන area එක fill වෙනවා. ඉතින් අපි ඒක try කරලා බලමු. ඊට කලින් මම මේක වෙනම layer එකක් විදිහට මම අරගන්නම්. layer එකක් create කරනවා. create කරලා ඉවරලා ඒ layer එකට මේ image එක apply කරනවා. apply කරලා මම දැන් expand කරන්න යනවා. expand කරන්න ඔයාලට crop tool එක ඕනේ. crop tool එකට ගිහිල්ලා ඉවරලා බලන්න මෙතන fill වල generative expand කියන එක select කරලා තියෙනවා නම් select කරගන්න. select කරගෙන ඉවරලා ඔයාලට පුළුවන් මෙහෙම crop tool එක අරගෙන එක්ක එක පැත්තකට මෙහෙම අරගෙන යන්න. නැත්තම් alt එකත් එක්ක ඔබාගෙන දෙපැත්තට අරන් යන්නත් පුළුවන්. එහෙමත් නැත්තම් ඔයාලට පුළුවන් තව option එක කොනක් select කරගෙන මෙන්න මේ වගේ alt එකත් hold කරගෙන අපිට සම්පූර්ණ image එක expand කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම මෙන්න මේ වගේ expand එකක් දීලා බලනවා මට මොන වගේ result එකක් එයිද කියලා. දැන් මට Photoshop එකෙන් option තුනකුත් දීලා තියෙනවා expand කරලා. ඉතින් ඒවා use කරන්නත් පුළුවන්. මෙතන පළවෙනි එක තමයි මට set උනේ. ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවෙම generative fill ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා නම් වැටේ උඩ link එක. ඊළඟ option එක තමයි අපිට adjust කරගන්න පුළුවන් colors වගේක් මේකේ දීලා තියෙනවා. ඒක ගන්න පුළුවන් ඔයාට window වල මෙතන adjustment කියලා තියෙනවා. ඒක open කරලා හරි මෙතන නැත්නම් තියෙනවා. අපිට එක එක color filters වගේක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් අලුත් feature එකක් Photoshop 2024. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒ color එකට අදාළව ඒ color එක කොහොමද හැදුනේ කියලා වෙනම group layer එකක් ඇතුලේ දාලා තියෙනවා setting ටික. අපිට ඕන නම් ඒවා වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට තමයි මේක 2019 වගේ තිබුණ නැති ඔප්ෂන් එකක් neural filters.
මේ නිවරල් ෆිල්ටර් එකෙන් අපිට එක එක වැඩ ගන්න පුළුවන්. මම මේක ඉතින් මම මේ ගැන වීඩියෝ එකක් කරන්න ඉන්නවා. මම කරලා තියෙනවා නම් මෙතන උඩින් ලින්ක් එක දාන්න. ඉතින් ඒ වගේම තමයි කැමරා රෝ ෆිල්ටර් එක. කැමරා රෝ ෆිල්ටර් එකත් අප්ඩේට් වුණා 15.5 එක තමයි දැන් තියෙන්නේ. ඉතින් මේ ගැනත් මම වෙනම වීඩියෝ එකක් කරන්න. මේ ටික තමයි Photoshop 2024 අලුතින්ම එකතුන ෆීචර්ස් ටික. Photoshop ඩවුන්ලෝඩ් කරන හැටි ගැන මම වීඩියෝ එකක් කරාම කලිනුත් කිව්වා. ඒ වගේම තමයි මම ඇනිමේෂන් එඩිටින් මැනිපුලේෂන් වලට අදාළ වීඩියෝස් තමයි ක්‍රියේට් කරන්නේ ටියුටෝරියල්ස්. ඉතින් ඔයාට channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. හරි අපි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු.